ඔහේට කවදා හරි හිතිලා තියෙනවයි අච්චර තඩි නූඩල්ස් පිගානක් ගිලලත් ගිනි කොන දිග ආසියාතික රටවල. ඒ කියන්නේ තායිලන්තය, වියට්නාමය වගේ රටවල මිනිස්සු මෙච්චර කෙට්ටුවට එන්නේ කොහොමේ කියලා. ඉතින් ඒ අයටයි මේ අපූර්ව කෑම රටාවේ සුවිශේෂී තැනක් ගන්න අමුද්‍රව්‍යයක් තමයි නැවුම් සේර කියන්නේ. නැවුම් සේර අල, කඩා දෙහි ගෙඩිවල පොතු සහ කොළ, සුදු ලූණු, ඉඟුරු සහ අමු මිරිස් එකතු කරලා හදන ලෙමන් ග්‍රාස් හර්බ් බ්ලෙන්ඩ් එක. හැබැයි මම ඒකට පොඩි වෙනසක් කරා. ඉතින් මේ ලෙමන් ග්‍රාස් හර්බ් බ්ලෙන්ඩ් එකට මම නැවුම් ඉස්සන් කිහිප දෙනෙකුත් එකතු කරා. සේරවල තියෙන නැවුම් පැඟිරි සුවඳයි ඉස්සන්ගෙන් එන ඒ ප්‍රීමියම් උමාමි රසයයි එකතු වුණාම අපිට නුපුරුදු හරි අපූර්ව රසක් මැවෙනවා. ඉතින් ඕනම කරි එකකට, ස්ටර් ෆ්‍රයි එකකට වගේම චිකන් වගේ මස් වර්ග මැරිනේට් කරන්නත් මේ පේස්ට් එක කදිමයි. ඉතින් සේර වලින් ඉන්සයිඩ් අවුට් ඩිටොක්සිෆිකේෂන් එකක් වගේම ඩයිජෙස්ෂන් වලට උදව් කරනවා..